ඔගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් ක්‍රාෆ්ට් හවුස් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම තනියෙන් ඇඳුම් නිර්මාණය කරගන්නකොට මං ගාව overlock machine එකක් නැති නිසා ගොඩක්ම ලේසි ක්‍රමයකින් මහන ඒ lines කොහොමද finish කරගන්න කියලා ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මීට කලින් වීඩියෝ එකේදීත් මම ඔයාලට මේ ගැන කිව්ව නිසා ඉක්මනටම කොහොමද මම මේ විදිහට ඇඳුම් නිර්මාණය කරගන්න කියලා දැන් බලමු. මුලින්ම මං ගාව දැන් තියෙන්නේ මේ ෆිනිෂින් ලයින් එක මහලා නැති අතක කොටසක්. ඉතින් මේකට ෆිනිෂින් ලයින් එක එකතු කරගන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මේක තමයි මැහුන් රේඛාව. ඒත් එක්කම ෆිනිෂින් ලයින් එක මෙන්න මේ දිගට තමයි මහ ගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මම මේක නිර්මාණය කරගන්නේ කියලා. තව දෙයක් මතක් කරන්න ඕනේ සිංගර් 588 කියන මැෂින් එක තමයි අද මම මේ වීඩියෝ එකේදී භාවිතා කරන්නේ. මගේ ඇඳුම් තනියම මම නිර්මාණය කරගන්න බොහෝ දුරට මේක තමයි භාවිතා කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගාව තියෙන මැෂින් එකේ තියෙන ෆීචර්ස් මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඒවත් එක්ක නිවැරදිව ගනුදෙනු කරොත් තමයි මම අද මේ කියන දේ ඔයාලටත් කරන්න පුළුවන් වෙන්නේ. මුලින්ම මැෂින් එකේ මම වෙනස් කරන්නේ මෙන්න මේ thread tension dial එක. සාමාන්‍ය ඇඳුමක් මහනකොට 4-5 වගේ අගයට තමයි මේක තියාගන්න ඕනේ. ඉතින් මේ අගය මම 8ට 9ට වගේ ටිකක් වැඩි කරනවා. කියන්නේ මැෂින් එකේ thread එකේ tension එක ටිකක් වැඩි අගයකට අරන් යනවා මම. ඉතින් මේ මම කිව්ව දේ තවත් සරලව ඔයාලට පැහැදිලි කරොත් සාමාන්‍යයෙන් අපි ඕනෙම මැහුමක් මහනකොට බොබින් එකෙන් පහලින් එන නූලත් ඒත් එක්කම ඉදිකටුවත් එක්ක සම්බන්ධ කරලා ඉහළින් එන නූලත් මෙන්න මේ නූල් දෙකම එකිනෙක එකතු වෙලා තමයි ඕනෙම මැස්මක් මහන්නේ. ඉතින් මෙතනදී මම thread එකේ tension එක නැත්නම් නූලේ tension එක වැඩි කරපු නිසා මේ කොටස් දෙක එකිනෙක ගොඩක් හොඳට බැඳී පවතිනවා. ඉතින් එන්නේ ගුණාංගය මම මෙතනදී භාවිතා කරනවා මගේ ඇඳුම් වල ෆිනිෂින් ලයින් එක නිර්මාණය කරගන්න. ඒත් එක්කම තව දෙයක් මෙතනදී වෙන්න පුළුවන්. ටෙන්ෂන් එක ගොඩක් වැඩි කරන නිසා නූල කැඩිලා යන ප්‍රතිශතය වැඩි වෙන්න පුළුවන්. ඒත් එක්කම භාවිතා කරන ෆැබ්‍රික් එකත් අනුව මේ කියන දේවල් එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ කෙලින්ම ඇඳුමකටම මේ කියන දේවල් ඇප්ලයි කරන්න කලින් ඔයගොල්ලෝ ගාව තියෙන මැෂින් එකත් එක්ක නිවැරදිව ගනුදෙනු කරලා බලලා ටෙස්ට් කරලා බලලා මේව කරන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඔන්න ටෙන්ෂන් ඩයල් එකේ අගේ මම මේ විදිහට වැඩි කරාට පස්සේ ඊළඟට ස්ටිච් ලෙන්ත් ඇඩ්ජස්ට් එකේ අගේ තමයි මම වෙනස් කරන්නේ. මෙතනදී සාමාන්‍ය අපි මැහුමක් මහනකොට 2-3 අතර තමයි භාවිතා කරන්නේ මේ ලෙන්ත් එක මැහුමේ ලෙන්ත් එක කියන්නේ මැහුමේ දිග ප්‍රමාණය. මේක මම මෙතනදී ටිකක් අඩු කරනවා 0 සහ 1 කියන අගයන් දෙක අතරට. ඉතින් මේක ෆිනිෂින් ලයින් එකක් නිසා ගොඩක් ලොකු මැහුම් තියෙනවට වඩා පොඩියට තියෙන එක ලස්සන නිසා තමයි මේ ලෙන්ත් එක මම මේ විදිහට අඩු කරගෙන මැෂින් එක සකස් කරගන්නේ. ඊළඟට අන්තිමට මම ස්ටිච් සිලෙක්ටර් ඩයල් එකකින් නැත්නම් අපි පැටර්න් සිලෙක්ටර් එක කියන්නේ. ඉතින් මේකෙන් මම මට ඕනි පැටර්න් එකටත් වෙනස් කරගන්නවා. එතනදී AB කියන අපි සාමාන්‍යයෙන් භාවිතා කරන මැහුම් ක්‍රමයට නෙවෙයි C හරි D හරි කියන මෙන්න මේ zigzag මැහුම් ක්‍රමයෙන් දෙකින් එකකට තමයි මම මැහුමේ පැටර්න් එක වෙනස් කරගන්නේ. ඉතින් මම ඔයාලට කිව්ව වෙනස්කම් තුනම මැෂින් එක සිදු කරගත්තට පස්සේ කලින් මම ඔයගොල්ලන්ට පෙන්නපු අතේ ෆිනිෂින් ලයින් එක මේ විදිහට මහ ගන්නවා. මෙතනදී සැලකිලිමත් වෙන්න ඕනේ එක මත එක ෆැබ්‍රික් කොටස් දෙකක් තියෙන නිසා නිවැරදිව ඒ කොටස් දෙක පිහිටන විදිහට මහ ගන්න. ඒත් එක්කම ඒ කොටස් දෙකේම අගෙන් නිවැරදිව කෙලින් මහ ගන්නත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔන්න දැන් මං ගාව තියෙන ඒ විදිහට මහලා නිම කරගත්ත ෆිනිෂින් ලයින් එක. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ගොඩක්ම සරල දෙයක් කරලා තමයි මේ විදිහට බොහොම ලස්සනට ඇඳුම් නිර්මාණය කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. කඩෙන් ගන්න ඇඳුමක ෆිනිෂ් එකක් එහෙමත් නැත්නම් ඕවර්ලොක් කරා වගේම බොහොම ලස්සනට ඔයගොල්ලෝගේ ඇඳුම් මේ මෙතඩ් එකෙන් මහලා ඔයගොල්ලොන්ට ෆිනිෂ් කරගන්න පුළුවන් වෙයි.
ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ දකින ඇඳුමේ මැහුන් රේඛාවන් දෙක අතර ස්පේස් එකක් තියෙනවා සෙන්ටිමීටර එක වගේ. ඉතින් පහලින් තියෙන මැහුම් කොටස ගලවලා ඇඳුමේ ප්‍රමාණය වැඩි කරගන්නත් පුළුවන් ඔයගොල්ලොන්ට අවශ්‍ය මොහොතක මෙහෙම ඉතුරු කරොත්. එහෙම ඔයගොල්ලෝ නුවමනා නැත්තම් පහලින් තියෙන මැහුන් රේඛාව දිගේම සිග්සැග් ක්‍රමය භාවිතා කරලා මම ඔයගොල්ලොන්ට කියපු විදිහට මැෂින් එක වෙනස් කරගෙන ඒ ලයින් එකම ෆිනිෂ් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයාලා මේ දකින ඇඳුම මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට කොහොමද මහගන්නේ කියලා අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අමතක කරන්නේ නැතුව channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.